අයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් සියලුම දෙනාම ස්මාර්ට් ක්‍රියේටර් YouTube channel එකට. ඉතින් ළඟ එන වෙසක් එකට මේ දවස්වල හැමෝම සූදානම් වෙනවා. වෙසක් කූඩුවක් හදාගන්න, පොඩි තොරණක් හදාගන්න, පුත්‍රස් මාලාවක් හදාගන්න. ඒ වගේ ගොඩක් දේවල් වලට ගොඩක් කට්ටිය සූදානම් වෙනවා. මොකද අපිට අවුරුදු 2ක් 3ක් වගේ කාලයක් ඒ වගේ නිර්මාණ කරන්න හැකියාවක් තිබුණේ නැහැ මේ රටේ තිබුණු යම් ප්‍රශ්නත් එක්ක. ඉතින් අද අපි මේ කතා කරන්නේ ඕගොල්ලන් සාමාන්‍යයෙන් පොඩි කූඩුවක් නිර්මාණය කරනවා නම් ඕගොල්ලන්ගේ ගෙදරට සාමාන්‍යයෙන් අඩි 7ක 8ක වගේ කූඩුවක් නිර්මාණය කරගන්නවා නම් එක පැත්තට කරගෙන නැත්නම් දෙපැත්තට කරගෙන හරි පැටව ප්‍රමාණයක් එක්ක හොඳම මෝටර එක මොකද්ද? දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මොටර්ස් දෙකක් අපි මෙතන භාවිත කරලා තියෙනවා. මේක 230න් වැඩ කරන low RPM. ඒ කියන්නේ 2.5යි 3යි අතර RPM එකක් තියෙන පොඩි මෝටර එකක්. මේක කෙලිම AC කරන්ට් එකට සම්බන්ධ කරන්න පුළුවන්. මේක ගියර් මෝටර එකක්. සාමාන්‍යයෙන් කිලෝ 10ක් 15ක වගේ weight එකක්. මේකෙන් කිසිම කරදරයක් නැතුව අපිට කරකව ගන්න පුළුවන්. හැබැයි තියෙන එකම ප්‍රශ්න තමයි මේක low RPM. ඊට පස්සේ අපි ගොඩක් දෙනෙක් දන්නවා මෙන්න මේ වගේ වයිපර් මෝටර එකක් අපිට භාවිත කරන්න පුළුවන්. කිලෝ 50ක 60ක වගේ කූඩුවක් කිසිම කරදරයක් නැතුව මේ මෝටරෙන් කරකව ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි හොඳම මෝටරේ මොකද්ද? සමහරු මම දැක්කා සමහර ගෲප් වල කියලා තියෙනවා කැසට් පීස් මෝටරෙන් කරකවන්න පුළුවන්. 775 ඒ කියන්නේ මෙන්න මේ වගේ high RPM තියෙන මෝටර්ස් වලින් කරකවන්න පුළුවන්. නැත්තම් තව මම දැක්ක සමහර ගෲප් වල තියෙනවා මෙන්න මේ ස්ටෙපර් මෝටරකින් මේ දවස්වල විකුණනවා මේ වෙසක් කුඩු කරකවන්න පුළුවන් කියලා. ඇත්තටම මේ දෙක නම් ගැලපෙන්නේ නැහැ කුඩු වල කොහොමත්ම. මේ දෙකෙන් අපිට යම්කිසි වැඩක් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ මෝටර දෙක වෙන වෙනම අරගෙන මේ මෝටර වලින් කරගන්න පුළුවන් දේවල් මොනවද කියලා, මේවල තියෙන වාසි සහ අවාසි මොනවද කියලා අපේ නිර්මාණයට මේවා යොදාගත්තාම. අපි මුලින්ම කතා කරමු මෙන්න මේ පොඩි මෝටර එක ගැන. මේක කෙලින්ම 230 විදුලියට සම්බන්ධ කරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති RPM එක 2.5යි 3යි අතර තියෙනවා. ඊට අමතරව 230 මොඩල් එක TY-50E කියන ටයිප් එකේ මෝටර එකක් තමයි මේක. එතකොට මෙතන ඔයගලන්ට පේනවා ඇති CW කියලා ගහලා තිනවා. ඒක හේතුව තමයි වාමාවර්තව සහ දක්ෂිනාවර්තව දෙපැත්තටම කරගෙනනවා මේක. මේක ගියර් මෝටර. මේක අපිට සාමාන්‍යයෙන් පොඩි කූඩුවක් නිර්මාණය කරගන්නවා. සාමාන්‍යයෙන් අපි උණ බට වලින් පුවක් පටි වලින් වගේ නිර්මාණය කරගන්න කූඩුවක් නම් සාමාන්‍යයෙන් කිලෝ 10ක වගේ බරක් තියෙන කූඩුවක් කිසිම කරදරයක් නැතුව මේකෙන් කරකව ගන්න පුළුවන්. මේකේ තියෙන ප්‍රශ්න තමයි මේකට ලෝඩ් එක වැඩි වුණොත් හදිස්සියවත් මේ මෝටරේ දාලා අපි හිතන්නකෝ කූඩුව කරගෙන යනවා වමට කියලා. එතකොට අපි මේක මෝටරේ සම්බන්ධ කරලා මේක මෝටරේ කරගෙන වමට නම් ඔයගොල්ලන්ගේ කූඩුවේ බර වැඩි වුණොත්, ඒ කියන්නේ කූඩුවේ අපි ෆ්ලෑෂර් කොට වලට සම්බන්ධ කරලා ඒ ඔක්කොම පැටව කූඩුව එල්ලලා ඔක්කොම කලිවර වෙලා මේකට යම්කිසි අවස්ථාවක මේක කරගෙනකොට මේකට වැටෙන ලෝඩ් එක වැඩි වුණොත් එහෙම මේක ස්වයංක්‍රීයවම මේක අනිත් පැත්තට කරගෙන ගන්නවා. එතකොට අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක වමට කරගෙන ඕන එකපාරටම දකුණට කරගෙන ගත්තොත් එහෙම ස්පෝක් අනිත් පැත්තට කරගිලා එතකොට ඇම්බ්‍රිලා යන්න පුළුවන් ඉඩකඩක් තියෙනවා. මොකද අපි ස්පෝක් ගහනකොට ගහන එක පැත්තකට ගමන් කරන්න ස්පෝක් ටික ඇම්බ්‍රිලා ඔයගොල්ලන්ගේ නිර්මාණය නිසියාකාරව ඔයගොල්ලන්ට පෙන්න ගන්න බැරි වෙනවා. ඉතින් මේ මෝටරේ තියෙන ප්‍රශ්නේ ඒකයි. මේකට ලොකු සමහරු කියනවා කූඩුව බැලන්ස් කරලා ඉවරලා කිලෝ 50 60 දාන්න පුළුවන් කියලා. ඇත්තටම අපි ප්‍රැක්ටිකලි අපි වෙසක් කුඩු ගොඩක් අවුරුදු ගාණක් තිස්සේ අපි නිර්මාණය කරනවා. අපේ channel එකේ තියෙන ඔය ගැන වීඩියෝ ගොඩක් දාලා. ඉතින් අපි ප්‍රැක්ටිකල් මේවා භාවිතා කරලා තියෙන හින්දා තමයි අපි ඒක ඔයගොල්ලන්ට කියන්නේ. මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කූඩුවක් හරි ඔයගොල්ලන් නැත්තම් සල්ලු වෙනක් වගේ දෙයක් නිර්මාණය කරනවා නම් උපකරණ, ඒ කියන්නේ අපි හිතමුකෝ සතෙක් හරි යම් උපකරණ ක්‍රියා කරන ඒ වගේ යාන්ත්‍රික වැඩවලට මේ මෝටරේ ගොඩක්ම ගැලපෙනවා. ඉතින් පොඩි කූඩුවක් කරකව ගන්නත් ප්‍රශ්නයක් නැහැ. මේකේ එකම වාසිය තමයි මේක අඩු මුදලක් එන්නේ. සාමාන්‍ය රුපියල් 1000කට වඩා අඩු මුදලකට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. මේකේ ෂාෆ්ට් එක දිග සහ කොට වශයෙන් වර්ග දෙකක් තියෙනවා. ඔයගලන්ට කැමති විදිහට ගන්න පුළුවන්. අපි මේක දිග ෂාෆ්ට් එක අපි අරගෙන තියෙන අපිට පුළුවන් එතකොට මේකට ඕන දෙයක් මෙතන වෙල්ඩින් කරලා හරි අපිට අවශ්‍ය කරන දෙයක් නිර්මාණය කරගන්න හැකියාව තියෙන ඉඳ තමයි අපි මේ වගේ දිග ෂාෆ්ට් එකක් තියෙන මෝටරයක් අරගෙන තියෙන්නේ. අපි දැන් බලමු අපේ වයිපර් මෝටර එකක් අරගෙන ඒකේ අපිට තියෙන වාසි සහ අවාසි මොනවද කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ තියන්නේ අපි භාවිත කරන අනිත් වයිපර් මෝටර එක. මේක තමයි ගොඩක්ම ප්‍රසිද්ධ ඒ වගේම ප්‍රචලිත මෝටර එක. වෙසක් කුඩුවක් කරකවනවා නම් අපිට පහසුවෙන්ම හොයාගන්න පුළුවන් මෝටරයක්. ඒ දවස්වල නම් සාමාන්‍යයෙන් වෙළඳ පොලේ ඔය බඩු වාහන පාර්ට්ස් කරන තැනක රුපියල් 1000කට 1500කට හොයාගන්න පුළුවන්කම තිබුණා. හැබැයි දැන් වෙනකොට නම් මේ මුදලට හොයාගන්න අමාරුයි. රුපියල් 2000 ඉඳලා රුපියල් 4000 වගේ වෙනකන් මුදලක් කියනවා මෝටරේ අනුව, කන්ඩිෂන් එක අනුව. ඉතින් වැඩක් කරගන්න පුළුවන් මෝටරයක් තමයි වයිපර් මෝටර එක. සාමාන්‍යයෙන් කිලෝ 50ක 60ක කූඩුවක්
අපිට කරකව ගන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව තනි පැත්තට කරගෙන හෝ දෙපැත්තට කරගෙන කූඩුවක්. ඒකෙදිත් අපි බලන්න ඕන අපි නිර්මාණය කරන කූඩුව තනි පැත්තට කරගෙන නම් ප්‍රශ්නයක් නැහැ. දෙපැත්තට කරගෙන කූඩුවක් නම් ඒකේ මැද්දට දාන්න අපි බලාපොරොත්තු වෙන යුනිට් එක මොකක්ද කියලා අපි මුලින්ම තීරණය කරන්න ඕනේ. ඒ අනුව තමයි මේ මෝටරෙත් අපිට යොදා ගන්න පුළුවන්. මේ මෝටර්ස් පැය ගණන් එක දිගට වැඩ කරන්න ආපු මෝටර්ස් නෙමෙයි වයිපර් මෝටර්ස්. සාමාන්‍යයෙන් අපි වෙසක් කූඩුවක් කරනවා නම් පැය 6ක 7ක වගේ කාලයක් යනවා. ඒතකොට මේක පොඩි රත් වීමක් වෙනවා. ඔයගලන්ට පුළුවන් පොඩ්ඩක් බලන්න. මොකද මේකට අල්ලන ලෝඩ් එක වැඩි නම් මේක රත් වෙනවා. රත් වෙනකොට අඩු ගානේ මේකට ෆෑන් එකක්වත් පොඩ්ඩක් දාලා තියන්න ඕන මේක රත් නැතු වෙන. එහෙම නැති වුණොත් එහෙම මේ මෝටරේ ඇතුලේ තියෙනවා කාන්දම් කොටස් දෙකක් අලවලා තියෙන්නේ. ගම් දාලා අලවලා තියෙන්නේ මේ දෙපැත්තට කාන්දම් දෙකක් අලවලා තියෙනවා. මේක රත් වෙනවා වැඩි වුණොත් එහෙම මේ කාන්දම් දෙක අලවලා තියෙන ගම් ටික උණු වෙලා මේ කාන්දම් දෙක ඇවිල්ලා ආමිචරකට ඇලවෙනවා. ආමිචරකට ඇලුණාට පස්සේ මේක වැඩ කරන්නේ නැතුව යනවා. එතකොට ඔයා හිතන්නකෝ ඔයා නිර්මාණයක් ඔක්කොම අවසන් කරලා මේක වැඩ පෙන්නනකොට මේ වගේ දෙයක් වුණොත් එහෙම ඔයා අපහසුතාවයටපත් වෙනවා. එතකොට ඒ නිසා තමයි අපි කියන්නේ ලොකු ලෝඩ් එකක්, ලොකු වේට් එකක් එකපාරම මෝටරේට දාන්න නැතුව අපිට පුළුවන් පොඩි ගියර් බොක්ස් එකක්. මම කියන්නේ කඩේම ගියර් බොක්ස් එකක් ගන්න ඕන කියලා. අපිට පුළුවන් ෆ්ලයි වීල් ටිකක් හොයාගෙන පොඩි වීල් ටිකක් අරගෙන පොඩි ගියර් බොක්ස් එකක් හදාගන්න වගේ අවශ්‍ය කරන වේගයට ගැලපෙන්න. ඉතින් ඒ වගේ දෙයක් හරහා මේක සම්බන්ධ කරනවා නම් අඩි 10ක ඉඳලා 15 වගේ වෙනකන් කූඩුවක් සාමාන්‍යයෙන් කිලෝ 80ක වගේ කූඩුවක් මේකෙන් කරකව ගන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව. අපි දැන් ඔයගලන්ට පෙන්නන්නම් අපි මේ විදිහට නිර්මාණය කරපු එකක්. හරි මෙන්න මෙහෙමයි. මේ වයිපර් මෝටර් එක අපිට ගත්තාම ඔයගලන්ට පේන විදිහට මෙන්න මේ වගේ ඊතලයක් දාලා තියෙනවා. මේක කැරකෙන්නේ මොන දිශාවටද කියලා. එතකොට අපි මේක අපි මේ වයර් සම්බන්ධ කරගන්නකොට මෙන්න මේ ආකාරයෙන් මෙතන අපිට තියෙන වයර් සම්බන්ධ කරගන්න ස්ථානයක්. මෙතනට අපි දීලා ලයින් එක දෙන්න ඕන මේක 12න් වැඩ කරන එක. එතකොට මෙන්න මේ ඊතලේ කැරගෙන පැත්තට තමයි මේක කැරකෙන්න ඕන. මේක අනිත් පැත්තට කැරකුණොත් එහෙම ඔයගලන්ට මම මේක පිටිපස්සේ ගලවලා තියෙන්නේ වෙලාව කාලය අඩු කරගන්න. මෙන්න මේ වගේ තමයි ඇතුලේ ඔයගලන්ට පේන්න තියෙන්නේ. මෙන්න මේ වගේ තඹ තහඩු දෙකක් තියෙනවා. මේ වගේ තඹ පොඩි ප්ලෑෂර් කොටයකම වගේම තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. මෙන්න මේ කොටස කන පිටට කැරකුණොත් එහෙම මෙන්න මේ වගේ එජ් එක මේක රැඳු හිටියොත් මේ කියන්නේ මේක කන පිටට කැරගෙනකොට මේ පින් දෙක අනිත් පැත්තට හිටියොත් එහෙම ඇඹරිලා කැඩිලා යනවා. අනිද්දි තමයි මේ මෝටර එකට අපි ලොකු වේට් එකක් දාන්න එපා, ඩිරෙක්ට් වේට් එකක් දාන්න එපා කියලා කියන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේකේ මේ තියෙන ලොකු විශාල වීල් එකක් ඔයගලන්ට පේනවනේ. මේක තනිකර ප්ලාස්ටික් වීල් එකක්. මේක යකඩ වීල් එකක් නෙමෙයි තියෙන්නේ. ප්ලාස්ටික් වීල් එකක් තියෙන හින්දා තමයි ලොකු ලෝඩ් එකක් වැටිලා මේකට දරා ගන්න බැරි ප්‍රමාණයක් කැරගුණොත් එහෙම මේවා ඔක්කොම කඩලා යන්න හැකියාව තියෙනවා. අන්න එක තමයි අපිට මේකේ තියෙන අවාසියකට තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ වීල් සිස්ටම් එකකින් තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මතක තියාගන්න ඔයගොල්ලන් මේක නිර්මාණයකට ගන්නව නම් මුලින්ම මේකේ බ්‍රෂ් දෙකක් තියෙනවා. ඒක හොඳට කියලා බලන්න. ඊට පස්සේ මේක හොඳට ක්ලීන් කරලා අපි දැන් මේක ක්ලීන් කරලා මේවයි ග්‍රීස් කරලා තියෙන්නේ. හොඳට ග්‍රීස් කරලා ඉවරලා ඔයගොල්ලන්ගේ නිර්මාණයට යොදා ගන්න පුළුවන්. මේක ඔරිජිනල් ජපාන් මෝටර් එකක්. මේ අන්න ඒ වගේ දේවල් තමයි අපිට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට අපි පෙන්නන්නම් අපි කූඩුවකට හදලා ඒ කියන්නේ මේකට අපි වීල් එකක් සම්බන්ධ කරලා නිර්මාණය කරගත්ත මෝටර එකක් පෙන්නන්නම්. ඒක කෙලින්ම අපිට කූඩුවකට සම්බන්ධ කරගන්න හැකියාවක් තියෙනවා. මේ තින්නේ අපි අපේ කූඩුව වලට සම්බන්ධ කරගන්න පුළුවන් විදිහට අපි නිර්මාණය කරගත්ත කොටස මේ තියෙන වයිපර් මෝටර එක මේ වගේ යකඩ ප්ලේට් එකක් භාවිත කරලා තියෙනවා. ඊට පස්සේ මේ මෙන්න මේ ආකාරයට මෙන්න මේ සිදුරු තුනට දාන්න පුළුවන් විදිහට යන අපි මේ ප්ලේට් එක හදාගෙන තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වීල් එකක් අපි අරගෙන තිනවා. මේවා යකඩ බඩු කඩකින් ගත්තේ. ඔයගොල්ලෝ මතක තියාගන්න මේ වයිපර් මෝටරේ ෂාෆ්ට් එක කොයි වෙලාවකද පාස්සන්න යන්න එපා. මොකද මේක පාස් වුවොත් එහෙම මෙතන තියෙන ප්ලාස්ටික් කොටසක් නිසා මේක උණු වෙලා ගැලවිලා යනවා. ඒ නිසා ඔයගොල්ලන්ට දැන් මේකේ මෙන්න මේ වගේ ත්‍රෙඩ් කොටසක් තියෙනවා. ඒ ත්‍රෙඩ් එකට ගැලපෙන්න යකඩයක් මේ වගේ ලියවගෙන ඉවරලා ඒ ත්‍රෙඩ් එකට තියලා කරකවගෙන මේ වගේ හරහා විදලා ඉවරලා යනයක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මේක තමයි පොඩි වීල් එක විදිහට අපි පාවිච්චි කරන්නේ. ඔයගලගේ කූඩුවේ යටට නැත්තම් ඔයගලගේ පොඩි ප්ලෑෂර් කොටේට ලොකු ෆ්ලයි වීල් එකක් අපිට භාවිතා කරලා මේක කෙලින්ම ඩිරෙක්ට් සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට මේක හොඳට ස්මූත් විදිහට ගැලවෙන්නේ නැතුව කැරගෙනවා. ඉතින් අපි බලමු මම ඔයගලන්ට කිව්වා මේ මොන මෝටරේ පාවිච්චි කරත් අපි අර දෙපැත්තට කැරගෙන කූඩුවක් නම් ඒක මැද්දට දාන මෙකනිසම් එක අනුව කියන්නේ දාන යුනිට් එක අනුව මේ මෝටර වල කොහොමද ගැලපෙන්නේ කියලා අපිට තීරණය කරන්න සිද්ධ වෙනවා. වාහනවල ඩිෆරන්ෂල් එක ඇතුලේ තියෙන ස්පයිඩර් වීල් සෙට් එක. ඉතින් මේක තමයි කූඩුව දෙපැත්තට කරගෙන හදන කූඩුවකට නිවැරදිවම හරියටම
නිවැරදිව දශමයටම කරකව ගන්න පුළුවන් යුනිට් එකක් තමයි මේක. ඉතින් මේ වගේ ස්පයිඩර් වීල් එකක් දානවා නම් මේ වගේ වයිපර් මෝටරයක් හරි ඔයාලට මම මුලින් පෙන්නපු අර පොඩි මෝටරයක් හරි කිසිසේත්ම ගැලපෙන්නේ නැහැ. ස්පයිඩර් වීල් සෙට් එක භාවිත කරලා තියෙනවා නම් ඕගොල්ලන් අනිවාර්යයෙන්ම ගියර් බොක්ස් එකක් කරා සාමාන්‍ය හෝස් පවර් එකක වගේ මෝටරයකින් කුඩුව කරකවීම අත්‍යවශ්‍ය කරුණක් වෙනවා. එහෙම නැත්නම් ඔයාලන්ට පුළුවන් මෙන්න මේ වගේ රේසර් තුනක් දාලා ඉවර වෙලා සිස්ටම් එකක් හදාගෙන තියෙනවා නම් යුනිට් එකක් හදාගෙන තියෙනවා නම් අන්න මේ වගේ එකකට ඔයගලන්ට පුළුවන් අර වගේ පොඩි මෝටරයකින් හරි නැත්නම් අපේ වයිපර් මෝටරෙන් හරි කූඩුව දෙපැත්තට කරකවන්න කිසිම කරදරයක් නැතුව මොකද මේක ප්ලේට් දෙක උඩ ස්මූත් වැඩ කරන හින්දා කරදරයක් නැතුව අපිට පෙන්නපු වයිපර් මෝටරෙන් හරි අර පොඩි මෝටරෙන් හරි අපිට කූඩු දෙපැත්තට කරකවන්න මෙන්න මේක තමයි අපි හදාගන්න ඕන යුනිට් එක. මේ වගේ ඩිෆරන්සල් එකේ ඇතුලේ තියෙන මේ ස්පයිඩර් වීල් සෙට් එක භාවිත කරන්න එපා. මේ වගේ පොඩි මෝටරයකින් දෙපැත්තට කරගෙන කූඩුවක් ඔයගොල්ලෝ නිර්මාණය කරනවා නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙයි කියලා. ඔයගලන්ගේ ඉදිරි නිර්මාණ වලට. ඉතින් ආ වීඩියෝ එක අවසාන වෙනකම් බලාගෙන හිටපු ඔයගලන් සියලුම දෙනාට බොහොම ස්තුතියි කියන ගමන් නැවතත් හමු වෙමු මේ වගේම ස්මාර්ට් වීඩියෝ එකකින්.